ලස්සන හරිත කැලෑවක පුංචි මුව පැටියෙක් ජීවත් වුණා. එයාගේ නම චූටි. චූටි හරිම හිතුවක්කාරයි. අම්මා කියන දේවල් කවදාවත් අහන්නේ නෑ. දුරට යන්න එපා පුතේ කියලා අම්මා හැමදාම කියනවා. ඒත් චූටි හිනා වෙලා කැලේ ඇතුළටම දුවනවා. දවසක් චූටි ලස්සන පාට පාට සමනලයෙක් පස්සෙන් දුවගෙන ගියා. දුවලා දුවලා එයා ගොඩාක් දුර ගියා. ටික වෙලාවකට පස්සේ චූටිට තේරුණා එයාට පාර වැරදිලා කියලා. චූටි බයෙන් අඬන්න පටන් ගත්තා. එතකොට ගසක් උඩ හිටපු කපුටෙක් චූටිව දැක්කා. ඔයා ඇයි අඬන්නේ කියලා කපුටා ඇහුවා. මම අම්මා කියපු දේ ඇහුවේ නෑ. දැන් මට ගෙදර හොයාගන්න බෑ කියලා චූටි කිව්වා. ඊට පස්සේ කපුටා චූටිව අම්මා ළඟට ගෙන ගියා. චූටිගේ අම්මා පුංචි මුව පැටියාව දැක ගොඩාක් සතුටු වුණා. චූටි අම්මාට තුරුල් වෙලා අම්මේ මම ආය හිතුවක්කාර වෙන්නේ නෑ. ඔයා කියන දේ අහන්නම් කියලා පොරොන්දු වුණා. එදා ඉඳලා චූටි හොඳ කීකරු මුව පැටියෙක් වුණා.